I ran away with my life, fast forward. Set them rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? Chatu, කොහොමද සැපද? හොඳයි. සුපිරිනේ. Hi Situ. Hi ke? Hi. Hi Sashika. Hi Ashit. Hello. Hi Malake. Apa Aisha ya? Hi. Dam Sarah. Pitta ya. Amidu inda. Siapa ni? Puker itu nih. අපි දැන් ලක්ෂපාන ඇල්ල කිට්ටු කරලා ඉන්නේ ඒ යන පාරේ. අපිට හම්බුණා ලස්සන පාලමක්. ඈ? ඔබලා බලන්නද? කමේල්ලට දාමුද? අල්ලන්න එපා ඈ. ලක්ෂපාන ඇල්ලට යන තව කිලෝමීටර් 17ක් තියෙනවා. A few moments later. සිදු Aberdeen නේ. මතක නේ ගියා. ඔව් බෙලා මදි. මදි ගන්න නෑ බකල ඇති. ඒ මදි නෑ බක්. Life changes, just open the door. One thing certain, I'll always be yours. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? I can't be too sure. Oh, not bad enough. Aberdeen. Yeah. Bag in there, and then you got to give me the back in you. මේ view point එකට පින්න ගාලා වතුර පිල්ලද ඒක නම් මාරු මම දැක්කෝ ටිකට් මම දැක්කෝ යන්න යා සිතු මෙයා මේ ගල් බෝතලයක් තියෙනවා මෙන්න මෙහෙ වරේ මෙහෙ කොහෙද යන්නේ මෙහෙ පාර වේදුනා සිහියෙන් යන්න මල්ලි ඔය ගිහිල්ලා නැහනේ එන්න පෙන්නන්න ඉස්සෙල්ලාම යන හිතේ ලක්ෂපානේ අන්තිමේදී මේ පාර වෙනස් වුණා දැන් යනවා ඇබර්ඩීන් යනවා මොනවද කියන්නේ මට පිස්සුලු යකෝ බ්ලොක් කරන්න එහෙම තමයි ඒක තමයි යකෝ බ්ලොක් කියන්නේ ඒක තමයි බ්ලොක් කියන්නේ එන්න ඔයා ලස්සනයි එන්න ගෝ ඉනාව ඕවත් දානවා කොහොම තපා ඔය තොපි මාව චාටර් විදියට ඔක්කොම ටික දානවා මීට 600 ගේම තියෙන්නේ යා
මේ මෙතන රූට් වල ඇයිද දන්නේ නැහැ බං අම්මෝ වලිජා නිව්ටන් ගහන්න එපා. නිව්ටල් ගහලා මෙතනින් කොහෙන් නවතීද දන්නේ නැහැ ආ ඇයි ආන්න අර කොල්ලේ චෝ කරන මීටර් 600ක් විතර තියෙනවා කිව්වා එතන ඒ කියන්නේ පාකින් එකේ ඉඳන් පල්ලෙහාට විනාඩි 10ක් වගේ ටයිම් එකක් කො යන්නේ මෙතන පල්ලෙහාට යන්න අල්ලගාවට ලස්සනයි පාර නේ මේ මෙතනට එන දෙවෙනි පාර. පළවෙනි පාර මෙතනට ආද්දී අපි ඒ කියන්නේ ගිය අවුරුද්දට කලින් අවුරුද්ද මෙතනට ආවේ. ඒත් සිරිපාදේ ගිහලා ඇවිල්ලා. ඒ කියන්නේ සිරිපාදේ ගිහිල්ලා ඇවිල්ලා එන ගමන් තමයි මෙතනට ආවේ. මේ පොඩ්ඩක් කෑ ගහන්න එපා බං වැඩන්නේ. ඒකක් තියෙනවා. මේ සිරිපාදේ නැගලා බහලා ඉද්දි කකුල වලටත් හොඳ ගණන්. ඒකත් එක්ක මෙන්න මේ පටිපෙළ බහලා ඉද්දි සනීපයි. අවුරතරයි. නෑ. තව ළඟයි. නෑ දැන් ළඟයි. සත්‍යයක් එනවා. අපේ සිරි අන්න ප්ලේස් එක. කොහොමද මට බැලුවේ බැනිලා නේ බල. මට ඒ වචන මතක් කරපන් ඒ වචන මම ටික් ගාලා දාන්න. මෙන්න මෙතනින් බහින හර ලේසි. ඉඩ දෙන්න මීඩියා එකෙන් එනවා ඉඩ දෙන්න. බුරු. පාත්තලා ඉන්න බොයිස්. අන්න බලන්න මම කැම්ම කැල්ල විතර සිද්ධ ගියේ නවත්තුවා බා. අය කීපන්ගේ. අයිරක් ගන්නවා අපිට වද දෙන්නේ. ඔයා එන ටික තද කරගෙන වරේ ඔයා. එන කඩවල වල වැඩ කරන්නේ. ඉතින් එනේ බුරුලුණානේ. අයියා. සිතු ඔව් මම මේ කල්පනා කරේ මූ බැන්ද කාලෙක කට වහපන් මේක මේ විදිහටම දාන්න ඕනේ ඒ හින්දා කෑ ගන්න කාලෙක No, God, please, no! සීතලයිද? බහින්නේ නැද්ද? චතු මෙන්නේ නැද්ද? ශාසික මල්ලි මොනවද බහිනෝ? සිතු හැපම් බං. දත විතරෙන් බදලා හරියන්නේ නැහැ බං. එක තුනම බල. හරි අපි දැන් කරුණා කරන්න හදන්නේ. බෑග් එක ඔක්කොම තිබ්බා. බෑග් එක ඔක්කොම කියලා අවශ්‍ය බෑග් ටික විතරක් ගත්තා. දැන් කරුණා කරන්න යන්නේ. පහ මාරයි.
පහ මාට තමයි දැන් මේ කැඩෙන බින්දෙන බඩු අවුලක් නැහැ. කරුණා නම යමුද පිටනේ. අපිට හම්බුණා ගයිඩ් කෙනෙක් අර යන ඉස්සරහ යාළුවනේ අපි දැන් අමුතු ග්ලූකෝස් දෙන්නයි හදන්නේ. නෑ මේ අර මේ කාඩ් එකක් නැද්ද? ඒ මේ ATM කාඩ් එකක් තියන දෙන්න. ATM කාඩ් එක මං ගාවත් දෙන්නද? මොකක්ද දාන සින්දු? one volt radio. හරි දැන් දානේ කතාව කියන්න බැරිලානේ. කියන්නයි. ටිකටින් නැක් කරලා. හා? කරයක් හම්බුණා. බුදුවර්ලි හෝටල් එකෙන් චිකන් කෑම 500යි. මාළු කෑම 500යි. අම්මට. කෙනෙක්වත් එච්චර හිටියේ නෑ බං. ඒකනේ. ආණ්ඩුවට විරුද්ධව පිකටින් කළා. තව ටික දුරයි. තව ටික දුරයි. එහෙමද? ඔව්. මෙතනින් පාර දෙපැත්තකට බෙදනවා. දැන් මේ යන පාර දිගේ අපිට පුළුවන් 60 පාරෙන්ම සිත වන්දනාව කරන්න. එතකොට මෙන්න මේ පැත්තට තව පාරක් තියෙනවා මේකට. දැන් පේන්නේ කලවර කැලේ පාර. ඒ පාර දිගෙන් අපිට පුළුවන් මේ රත්නපුරා පාරට වැටෙන්න. ඒ පාර දිගේ රත්නපුරා පාරට ගිහිල්ලා පුළුවන්. ඊට පස්සේ රත්නපුරා පාරෙන් පුළුවන් ඔයාලට ෆෝන් එක දේවාලට යන්න. අයිස් කැප් එක 3411 වෙනි පියවර. තව පාඩි 108කින් හමුවන්නේ මහගිරි තමයි. ඔබ කරුණාකරමින් සිටින්නේ අවසාන කොටසයි. සිරිපා කරුණාවට තව පාඩි කීපයක් පමණයි. බාධක දුර වේගෙන සිරිපා කරුණා කරනට වාසනාව උදා වේවා. තව ටිකයි. තව ටිකයි නේ. මේ දෙපැත්ත. main engine ගරෝ. මෙතනට පල්ලෙහා view එක ලස්සනට පේනවා උදේට. මේ ටයිම් එකේ lights අපිට නම් ලස්සනට පේනවා. ඒ වුණාට කැම් එකට හොයන්නේ නැහැ.
විසෙන්නේ අහස්ගවටයි. තව පඩි 99කින් අපි අහස්ගවයි. යා. වෙනගෙන අහස්ගවයි. යා. Hi. කොහෙද තියෙන්නේ මෙතන? ඔයාලා කීයට දාවේ? 9 කාලට. දැන් වෙලාව වෙල කීයද? දැන් බබේ. බෑ. පැයක් ගිහලා තියෙනවා. ප්‍රොසෙස් නම් අපි වහලා? බයි. දැන් අපි මේ මලුවට ආවට මේ තේවාවට මලුව වහලා. ඒ හින්දා උඩට යන්න බෑ 11 වෙනකම්. එහෙනම් අපි හරියට සේව බලන පඩිපලට වෙලා ඉන්නවා. අය මේ කැප් වීසි කරන්නේ. රදිශාන් කාවින් අය මේ කැප් වීසි කරන්නේ. ගස් මේ ඉන්නේ මේ අපිත් එක්ක ආපු සෙට් එක මේ දීල්ක ඉන්නවා. දැන් මෙතන ඉන්න කට්ටිය නම් හොයාගන්න බෑ. මේ චතුම් ඉන්නවද? සසික ඉන්නවද? යතුම ඉන්නෝ තව කවුද? සසික ඉන්නවද? තව කවුද මෙතන ඉන්නේ? හා? තව කවුද මෙතන හැංගිලා ඉන්නේ? රදිශාන් ඔව්. මේ අමිදුවත් ඉන්නවද? කොහමද? අමිදු ඉන්නන ඔළුව වඩන්න. අමිදු ඉන්නන ඔළුව වඩන්න. මේ බත් නිදිකණින් එලාම් එකේ තියලා අර පහල නඩේ කට්ටිය නිකන් බෑග් ටික පොඩ්ඩක් බලන්න කියලා. කවුද පහල නඩේ? පහල නඩේ ඔය තුන් දෙනා. යන් 11 වෙනකන් ඉන්නකොට දැන් මලුවට යන්න. කොහොමද මලුව ඇතුලේ වීඩියෝ කරන්න බෑ. මලුව ඇතුලේ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. අයියේ බලන්න. ගෝණි බිල්ල කොටයි. ඒක අපරෝ ගන්න නැද්ද? මොනාද කරන්නේ? මිදු ආවා පෙරෝගත්ත ඔව් අන්නර මුල්ලට ගියා. පොරව ගත්ත. ඌ සද්ද නැහැ. කතා කරනවා. මොකද කියන්නේ? අමිදු නිදිද? අමිදු නිදිදාන් ඔළුව වරනවලු. අප්ඩේට් එක ගියා කියලා නේ. ඒ පොඩ්ඩක් ඔක තල්ලු කරලා ගස්සෝ. දීල්ක ගේම් එක කර තියනවා. දීල්ක ගේම් කර තියනවා කනවද? නේද? නියමයට සාගතේ ගේම් කර පිට්කෝ. දැවෙලාව 6:10 අපි උඩ ඒ කියන්නේ 11ට විතර පල්ලයට බහින්න පටන් අරගෙන මග අම්බලමක අපි නැවතුණා. නැවතිලා ටිකක් නිදාගත්තා. ඊට පස්සේ අපි 4:00 වගේ තමයි ඊට පස්සේ ඒ අම්බලමින් පල්ලයට එන්න ගත්තේ. දැන් වෙලාව 6:10යි. අපි දැන් පල්ලයටම කිට්ටු කරලා ඉන්නේ. ඉතින් අද හරිය වීඩියෝ එකක් කරලා ටිකක් නිදාගත්තා. නිින්දත් ගියායේ දැන්. කොහොම පාලනට බහිද්ද 6:00 වගේ වෙයි. අපි ගිහින් එන්න කරනයි. right. ගත්තා.
සිතු මාගත්තේ නැද්ද? මම පල්ලෙන් ගන්න. ඇයි මෙතන දෙතුන් රසයි සිතු? සිතු මෙතන දොදොල් මේ බලපන්. අපේ ගෙදර අපිට ප්‍රතිපාදන වෙන්කරට ඇයිගෙන්ද ගෙදරට දොල් නැහැ. දැන් මේව දාලා තාත්තලා බලන්න ඕනේ. හරි පල්ලෙහාටම ආවා. තව ටිකයි. පල්ලෙහාටම ආවොත් තව ටිකයි. එහෙනම් පරිස්සමෙන් ගිහින් එන්න. පිස්තල් එක දී යන්නේ. පිස්තල් එක. මේ වලන්න පොඩි එල්ලලා වගේ. ඔන්න ආවා ග්‍රෙගරි පාක් එකට. අපේ සෙට් එකේ ඉඳන් නෝරලි දැකලාද කොල්ලෙක්. මේ නෝරලි දැකලා නැහැ නේ. දැකලාද කොල්ලෙක් තමයි මේ දෙයගේ කොල්ලට අපි නෝරලි පෙන්නන්න ආවිල්ලා ඉන්නේ. මචං මේ නෝරලි. උණුහරුප කියන්න එපා මහත්තයෝ මං දාන්නේ කොහොමද මේවා? ඔව් බං මේක ඔන් කරන් ඉන්නම් මොකක් හරි එකක් කියනවා. හැබැයි මම මේ පාර මොට දින කට්ටියගේ මට ටීක් ඩැමිලි සෑහෙන්න තියෙනවා. ඔව් මේ ගෙඩිට් එක දාන්න වෙන්නේ නැහැ මම. ආ. ඔව් යා. Something from nothing. I sit here looking for an answer. Maybe the biggest question was in the last chapter. You gave me the soul I have today. Without you, I never could have moved away. But now I see what you teach. I do believe I always should have stayed. Yeah. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. වෙරළ එකකට ආවා. ඒක ඇත්තටම හොඳයි මේ අපිට ටයිම් එකත් මදි මේකේ ගොඩක් වෙලා ඉන්න. ඉතින් අපි බැලුවා දැන් එහෙම දවල්ට කාලා ඉක්මනින් ගෙදර යන්න කියලා. අර බලන්න මගේ වීඩියෝ එකේ ගොඩක් ඇත්තේ ටීක් ටීක් කෑලේ. ඒ ඔක්කොරම හේතුව මෙන්න මූ. එක මේ අමිදු. ඔය දැන් හරිනේ දැන් ඔකටත් මම ටීක් කියලා දාන්නේ. මොකද්ද ඒ කිව්වේ? ටීක් කියලා දාන්නේ. මූ අනිත් එක. මොකද්ද මාලි සුදු? මුකුත් නැහැ. කීප. මේ අහිංසක වෙනා. චූබරයි. සෝ. දැන් මේකත් මම දන්නවා මට ටීක් ගොඩාක් දාන්න වෙනවා. ඒ අනිත් එක. මූ තමයි අනිත් එක. මම මගේ වීඩියෝ එකේ ටීක් සෑහෙන දානවා. රීසන් එක මෙන්න මුන් ටික. පිට්. පිට් තමයි ඉතින් දැන් මට ටීක් ටීක් ටීක්. මේ යන්නේ. එහෙනම් අපි යන්න. කවර් නේ